ටික දවසකින් ෆොරෙක්ස් ඇනලිසිස් එකක් දුන්නේ නැහැ. එතකොට මම ස්වින් ආකෘතිය යටතේ ඇනලිසිස් එකක් NZD CAD versus New Zealand dollar versus Canadian dollar සම්බන්ධව මෙතනදී ස්වින් ට්‍රේඩ් ඇනලිසිස් එකක් තමයි කරන්න හදන්නේ. එතකොට දැන් එකටම අපි ඇනලයිස් දැන් මේ ස්වින් ආකෘතිය යටතේ ඇනලයිස් එකක් කරද්දී අපි එකටම අපිට තියෙන විශාලම ටයිම් පීරියඩ් එක වෙන. ඒ කියන්නේ අපිට සලකා බලන කාල පරිච්ඡේදය ප්‍රධානම කාල පරිච්ඡේදයක් විදිහට මාසික කාල පරිච්ඡේදය තමයි බලන්නේ. මන්ත්ලි චාර්ට් එකේ අපිට ගන්න පුළුවන් උපරිම ඩේටා අපි ලබා ගන්නවා. ඒ තමයි අපේ තියෙන ක්‍රමවේදය වෙන්නේ. න්‍යායාත්මක ක්‍රමවේදය. හරිද? එතකොට ඔයාලට තේරෙන දෙයක් තමයි මේ ඕවරෝල් මාකට් එක ගත්තාම මෙන්න මේ ඒරියා එක ස්ට්‍රෝන් ඩිමාන්ඩ් එකක් විදිහට වැඩ කරලා තියෙනවා. පැහැදිලි නේද? පැහැදිලිනේ. ස්ට්‍රෝන් ඩිමාන්ඩ් එකක් විදිහට මාකට් එකේ වැඩ කරලා තියෙනවා. එතකොට අපි ඒක ටිකක් මෙහෙම ලං කරලා ඇඳගම මෙන්න මේ පොයින්ට් එක මේ පොයින්ට්ස් යා වෙන විදිහට ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆුල් වේව් එකේ ඒ කියන්නේ මේ සම්පූර්ණ වේව් එකේ ෆිබොනාචි ලෙවල් එක චෙක් කරගන්න මන්ත්ලි චාර්ට් එකේ. දැන් ගොඩක් අය හිතන්නේ ෆිබොනාචි පාවිච්චි කරන්නේ මේ ෂෝට් ටර්ම් කියලා නැහැ. ඒකේ ලොකු කතන්දරයක් තියෙනවා. එතකොට මේ විදිහට අපි ෆිබොනාචි ලෙවල් එක පාවිච්චි කරාට පස්සේ අපිට එනවා මේ ස්ථානේ 0.382 කියන ඒරියා එක. 0.382 කියන ඒරියා එක. මේක අපි මං හිතන්නේ මෙතන ගන්නට වගේ එන්න ඕන. හරිද? ඔව් මේ හරියට ගත්තාම අපිට එනවා 0.382 කියලා ඒරියා එකක් මෙන්න මේ කියන ස්ථානයේ දක්වා. සාමාන්‍යයෙන් අපි දන්නවා මාකට් එකක් ওই විදිහට ඩ්‍රොප් වුණාට පස්සේ ඒ කියන්නේ ඉම්පල්සිව් ඩ්‍රොප් එකක් කරාට පස්සේ කරෙක්ෂන් එකක් හදනවා 0.382 දක්වා. ඔක තමයි පළවෙනි ලොජික් එක. එතකොට මම මේක වෙන කලයකින් පොඩ්ඩක් හයිලයිට් කරගන්නවා. මොකද ඒක අපිට ටිකක් වැදගත් හින්දා. මම ඒක මෙන්න මේ විදිහට කළු පාටින් තද කළු පාටින් මේව කරගන්නවා. හරිද? හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේ දෙවනි වේව් එකේ ෆිබොනාචි ලෙවල් එක ওই විදිහටම චෙක් කරලා ගන්න. මේ පොයින්ට් එක අපිට එන වැදගත්. හරිද? එයාගේ ඇඩ්වාන්ස් ලෙවල් එකෙන් මම මේක කරන්නේ. එතකොට මෙන්න මේ තියෙන වේව් එකේ දැන් අපිට টොප් එකේ ඉඳලා මේ දක්වා ගත්තාම අපිට මෙතනදී එනවා 0.382 කියලා ලෙවල් එක. මේක තමයි ඇත්තටම කිව්වොත් එහෙම નિયમિત. ඒ කියන්නේ මේ වේව් එකට අනුව පුල් බෑක් එක සිදු වෙ යුතු රේඛාව. එතකොට අපිට මෙන්න මේ ඒරියා එක ලකුණු කරගන්න පුළුවන් මොකද්ද? ස්ට්‍රෝන්ම රිජෙක්ෂන් එකක් විය හැකි ස්ථාන. හේතුව 0.382 corrective wave එක. කියන්නේ ඔයාලා දන්නවා මේ corrective මේ impulsive wave එකක්. impulsive wave නම් correction එක වෙන්න ඕන 0.382 කියන Fibonacci අනුපාතයට. හරි. එකත් අයින් කරගත්තා. අපිට වැදගත් වෙන්නේ මෙන්න මේ කියන zone එක. හරි. ඊට පස්සේ ඊළඟට අපිට කරන්න තියෙන දේ තමයි අපි යනවා weekly chart එකට. weekly chart එකට ගියාට පස්සේ ඔයාලට පේන දෙයක් තමයි ඉතාමත් පැහැදිලි ඩිස්ට්‍රිබියුෂන් ආකෘතිය නැත්තම් වෙළඳපොළ ආකෘති සමස්තයක් වශයෙන් වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා. එතකොට මේ සිදුවීම තුළ ඔයාලට පේන ඇති ඉතාමත් විශාල ගණනේ head and shoulder ආකෘතියක් නිර්මාණය වෙලා තියෙනවා. සාපේක්ෂව ගත්තොත් එහෙම දෙපැත්තටම සම්බර වෙන ආකාරය. ඒ කියන්නේ ඇත්තටම ඔයාලට පේන ඇති මේ shoulders දෙක එකට එක සමානුපාතිකයි. අපිට ඕන නම් SMA වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී විශේෂ දෙයක් තියෙනවා. weekly time period එකේ right shoulder එකේ වඩ පේනද මෙතන dead cross over එකක් තියෙනවා. එතකොට අපිට මේක ඉතාමත් පැහැදිලිව confirm කරගන්න පුළුවන් මෙන්න මේකේ accuracy එක ඉතාමත් වැඩි කියන දේ. එතකොට ඊළඟ දේ තමයි ඔයාලට මෙතනදී මේ head and shoulder ආකෘතියක් පැහැදිලිව නිර්මාණය වෙලා තියෙනවා. මෙන්න මේ head and shoulder ආකෘතියට අනුකූලව වෙළඳපොළ තුල අපිට මෙන්න මේ වගේ pattern එකක් නිර්මාණය කරගන්න පුළුවන්. හැබැයි අපි දන්නවා මේ pattern එක මත නෙමෙයි අපි යන්නේ අපිට distribution ආකෘතියක් දීලා තියෙනවා. ඒ ආකෘතියට අනුකූලව අපි මේකට අවනත විය යුතුයි. මෙන්න මේ න්‍යායාත්මක සිදුවීම මත අපි මෙන්න මේ කියන ආකෘතිය නිර්මාණය කරගන්නවා. කෙසේ වෙතත් අපිට daily time period එක ගියාට පස්සේ 0.382 කියන Fibonacci අනුපාතයේදී නිර්මාණය කරගත්ත zone එක මේ වෙද්දී ඒ කියන්නේ මේ දක්වා මෙන්න මේ ස්ථානේ එනකම් මාකට් එකේ supply demand එකක් විදිහට වැඩ කරලා තියෙනවා. හැබැයි මේ වෙනකොට මාකට් එකේ මේක supply එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඊට අමතරව මාකට් එකේ තියෙන අධික මිලදී ගැනීම සහ අධික විකිරීම අනුපාතකයන් අපිට බලා ගැනීම හැකියාව තියෙනවා RSI ඉන්ඩිකේටර් එක භාවිතා කරගෙන. එතකොට මේ වෙද්දි මිල තියෙන ස්ථානයේ කොපමණ ස්ථානයේද? ඒ කියන්නේ මාකට් එකේ වාඩ වෙනාදී මේක දැන් RSI එක 61.42. ඒ කියන්නේ මාකට් එකේ උපරිම විකුණුම් ප්‍රෙෂර් එකක් තියෙන ස්ථානයකට තමයි දැන් ඇදිලා ඇවිල්ලා තියෙන්නේ. ඊට අමතරව ඔයාලට හැකියාවක් තියෙනවා මෙතනදී මේ ඔයාලට price action ආකෘතියක් පාවිච්චි කරන්න. මොකද අපි දන්නවා
මේ ඔක්කොම ස්වින් පොයින්ට්ස් විදිහට ගත්තොත් මේ ස්ථානයේදී මෙන්න මේක ස්වින් lower high එක lower high එක lower high එක මෙන්න මේ ආකෘතියට දෙවාලට පුළුවන් හැකියාවක් දෙනවා මෙන්න මේ විදිහට දාලා ආකෘතියක් යටතේ ට්‍රෙන්ඩ් ලයින් එකක් නිර්මාණය කරගන්න. කෙසේ වෙතත් ආකෘතියට අනුකූලව නියමිත ස්ටොප් ලොස් එක තියබිය යුත්තේ මේ ස්ථානයේ වන අතර ඒකට හේතුව මොකද්ද? මොකද හේතුව තමයි ඔයාලා දන්නා මේ තියෙන ස්වින් පොයින්ට් එක. දැන් මේක අපි වීක්ලි ටයිම් පීරියඩ් එකේ ආවට ප්‍රශ්නේ තියෙන්නේ අර ප්‍රයිස් ඇක්ෂන් වලට ගත්තොත් එහෙම ස්ටොප් ලොස් එක මෙන්න මේ කියන ලෙවල් එක තමයි එන්නේ. ඒ ස්ථානයේමට ඊට වඩා පහසුයි මෙන්න මේ ස්ථානය ගන්න. මොකද ඒකට හේතුව තමයි ඔයාලා දන්නවා monthly time period 0.382 කියන Fibonacci level එක තමයි ඔයාලා අරගෙන තියෙන්නේ. මේකේ පහසුවක් තියෙනවා අපහසුවක් තියෙන්නත් පුළුවන්. මොකද ඕඩේ ගන්න කෙනාගේ අර මේක ස්කල්පින් ආවෝ ඉන්ටර්ඩේ ට්‍රේඩ් එකක් නෙවෙයි. ඒකත් හොඳට මතක තියාගන්න. ඉතාමත් විශාල ස්ටොප් ලොස් එකක් භාවිත කරමින් තමයි මේක ප්‍රෙඩික්ෂන් එක කරන්නේ. එතකොට අපිට ෂෝට් පොසිෂන් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට අපිට ස්ටොප් ලොස් එක සාමාන්‍යයෙන් අපි ස්වින් ට්‍රේඩ් එක නම් පිප් 100ක් වගේ අපේක්ෂා කරනවා. එතකොට මෙතනදී අපිට පිප් 123ක් වගේ යන්න වෙනවා. කෙසේ වෙතත් අපිට ලාභ අක්ෂයයක් පිප් 200ක විතර ලාභයක් ලබා ගැනීම හැකියාව තියෙනවා. මේ මෙච්චරම ගන්න මම මේ දක්වා ගන්න. හරිද? ඒක අපිට ඉතාමත් පැහැදිලි ඕඩර් එකක් බවට මෙතනදී පත් වෙනවා. එතකොට දැන් ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් අපේ රිස්ක් එක 1.36 රිවෝඩ් එකක යටතේ තියෙනවා. දැන් ඉතාමත් පැහැදිලි ආකෘතියක්. සාමාන්‍යයෙන් අපි ඇනලයිස් කරලා ලෝන් ටර්ම් කියන්නේ අපි ඕවරෝල් මාකට් එකේට ඇවිල්ලා ඕඩර් එකක් ඇනලයිස් කරද්දී හැම වෙලාවෙම මේ කියන ප්‍රොසීඩර් එක යටතේ තමයි ඇනලයිස් එක සිද්ධ කරන්නේ. හරිද? නැතුව කරන්නම් වාලේ අපි ඇනලයිසිස් කරන්නේ නැහැ. ඕකට දැන් මේ වගේ ඕඩර් එකක් යද්දී ඇත්තටම මම මේක ටිකක් වැඩි ලෙන්ත් එක කරලා දැන් සාමාන්‍යයෙන් අපිට දවස් 10ක්වත් තවම තරමේ මේ ඕඩර් එකේ ටාගට් එක යනකම් ඉන්න වෙනවා. ස්වින් කරද්දී තියෙන වාසිය තමයි අපිට නියමිත ස්ට්‍රක්චර්ස් හොයාගන්න පුළුවන්. හැබැයි ස්වින් එකේදී වෙන්නේ අපිට ට්‍රේඩ් එක යම් කාලයක් හෝල්ඩ් කරන්න සිද්ධ වෙනවා. ඒකදී මේ වගේ කතන්දරය තමයි අර ඉවසීමක් නැත්නම් ටෙක්නිකල් එක ගැන හරියටම දන්නේ නැත්නම් ස්වින් එක කරන්න බෑ. ප්‍රධාන දේ තමයි ඉවසීම සහ කළමනාකරණය කියන දේ. අනිත් දේ තමයි අර පාස්ට් මනි හොයනවනේ. දවසට මෙච්චරක් එහෙම ආයෙත් ඉතින් ස්වින් හරියන්නේ නැහැ. අපි ඕඩර් එකක් දාපුවම සමහර ඕඩර් දැන් ඔයාලට මම ඒ ඇනලයිස් එක වෙනම කරන්නම් USD CAD එකේ ඇනලයිස් එකක් දැම්මා. ඒ ඇනලයිස් එක ගියේ දවස් 16කට වඩා ගියා. ප්‍රොෆිට් උනේ ඊයේ. ඊට පස්සේ ආයෙ රීඑන්ට්‍රීස් ගත්තා. ඉතින් මෙතනදී මට කියන්න අවශ්‍යතාවය තියෙන මේ වගේ ආකෘතියක් තමයි දැන් නිර්මාණය වෙලා තියෙන සමස්ත වෙළඳපොළ තුල. ඉතින් මේ වගේ ආකෘතියක් තියෙනකොට ඔයාලට සිද්ධ වෙනවා අඩුම තරමේ දින 7ක් දින 5ක් වගේ කාලයක් මේකට දෙන්න මාකට් එක ඩ්‍රොප් එක නේ පැය 4 බාස්වලින් මෙතන තියෙන 4 hours මේ ඩේලි බාස්. ඒක ඔයාලට පේනවා ඉතින් මේක රේන්ජ් එක යන සාමාන්‍ය ඉම්පල්සිව් එකක් කරෙක්ටිව් එකක් ගිහිලා තියෙනවා. මේ හරිය ගත්තොත් එහෙම 1 2 3 4 5 6 7 8 10ක් වගේ මේ හරිය ගිහිල්ලා තියෙනවා ඔක්කොම 20කට වැඩි. ඒ කියන්නේ දවස් 20කට වඩා මේ කරෙක්ටිව් වේව් එක ගිහිල්ලා තියෙනවා. මේවත් එහෙම. ඒතකොට ඉම්පල්සිව් වේව් එක යද්දී දවස් ගාණක් යනවා. ඒක තමයි මේ ස්වින් කරනකොට තියෙන වාසිය වුණාට අර දාන ට්‍රේඩ් එක හරියට මැනේජ් කරලා සාමාන්‍යයෙන් තමන්ට ඩොලර් 2000 3000 account එකක් තියෙනවා නම් මේක කරන එක පාඩු නෑ. ඒතකොට ට්‍රේඩ් එකක් දාපම සාපේක්ෂ වශයෙන් 100%ක් ලොස් මේ රිස්ක් කරලා තමන්ට වාසිදායක ලාභයක් ඇවිල්ලා තියෙනවා. එතකොට මේකට ගොඩක් අය කැමති නැහැ. හැබැයි න්‍යායාත්මක ක්‍රමවේදයට අනුව මේක තමයි හරිම ෆර්ම් ක්‍රමවේදය. ඉතින් ට්‍රේඩ්ස් දානවා කියන එක. හැබැයි මේකට ලොකු අත්දැකීමක් සහ පුරුද්දක් ඉවසීමක් අවශ්‍යයි. ඉතින් ඒ ඉවසීම තියෙනවා නම් ඔයාලට මේකේ ට්‍රේඩ් කරන එක ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක ආකෘතිය අපි බලමු. මම මේ විදිහට මේ අප්ඩේට් එක නවත්තන්න. පුළුවන් තරම් මම උත්සාහ කරනවා මේකේ ඔයාලට සම්පූර්ණ සමස්ත දැනුමක් ලබා දෙන්න. මොකද මේ වගේ ඇනලිසිස් ලයිව් ඇනලිසිස් කරන channels නැහැ ලංකාවේ. සාමාන්‍ය විශේෂයෙන් forex සම්බන්ධව ගත්තොත්. ඒතකොට මේ වගේ මම ස්ටොප් ලොස් එක තිබ්බේ කොහොමද සහ ඊට අමතරව ටේක් ප්‍රොෆිට් එකක් ගත්තේ කොහොමද කියන දේ මෙතනදී පැහැදිලි කරලා තියෙනවා. මම මේ විදිහට මගේ අප්ඩේට් එක නවත්තනවා. අපි අලුත් අප්ඩේට් එකකින් නැවත හම්බෙමු. Thank you.